පියෝ පාකිස්තාන් ටෙඩි පිජන් කියන්නේ පාකිස්තාන් රටේ ඉතාම වටිනා සහ ජනප්‍රිය හයි ෆ්ලයර් පිජන් බ්‍රීඩ් එකක් වන අතර විශේෂයෙන් ලාහෝර්, කසූර්, සියල්කෝට් සහ ෆයිසලාබාද් වැනි ප්‍රදේශවල කබූතර් බාසී නම් පිජන් ෆ්ලයිං ස්පෝර්ට් එක සඳහා පාලනය කරනු ලබයි. මෙම බ්‍රීඩ් එක 1960 දශකයේ කසූර් ප්‍රදේශයේ පිජන් බ්‍රීඩර්ස්ලා විසින් ජොන්සිරි ෆීමේල් පිජන් එකක් සහ මිස්සා මේල් පිජන් එකක් ක්‍රොස් කිරීමෙන් ආරම්භ වූ බව සඳහන් වේ. පසුව සියාල්කෝටි, කමාගාර් සහ අලිවාලේ වැනි හයි ෆ්ලයිං බ්ලඩ් ලයින්ස් එකතු කිරීමෙන් අද තිබෙන පවර්ෆුල් ටෙඩි ලයින් එක සංවර්ධනය කර ඇත. ටෙඩි පිජන්ස් ලස්සන පෙනුමක් තිබුණත් ඔවුන්ගේ ප්‍රධාන වටිනාකම තියෙන්නේ ඉතා උසට සහ දිගු වේලාවක් පියාසර කිරීමේ හැකියාව, ස්ටැමිනා, ස්පීඩ් සහ ස්ට්‍රෝං හෝමිං සෙන්ස් එකටයි. පියෝ ටෙඩි පිජන්ස් වල දිගු ස්ලිම් බොඩි එකක්, broad chest, powerful wings, upright royal posture, pearl eyes සහ ග්‍රීන් පර්පල් නෙක් ෂයින් වැනි විශේෂ ලක්ෂණ දක්නට ලැබේ. සමහර පියෝ ටෙඩි බ්ලඩ් ලයින්ස් පැය 9 සිට 15ක් දක්වා අහසේ පියාසර කරන බව පාකිස්තානි පිජන් බ්‍රීඩර්ස්ලා සඳහන් කරන අතර චැම්පියන් බර්ඩ් සන්රයිස් සිට සන්සෙට් දක්වාත් ෆ්ලයි කරන අවස්ථා තිබේ. පාකිස්තාන් තුළ පියෝ ටෙඩි පෙයාර් එකක් ඉතා වටිනා ලෙස සැලකෙන අතර චැම්පියන් බ්ලඩ් ලයින් සඳහා විශාල මුදල් ප්‍රමාණයක් පවා ගෙවනු ලබයි. මේ බ්‍රීඩ් එක මේන්ටේන් කිරීම සඳහා clean loft, balanced grains, vitamins, regular training සහ කෙයාෆුල් පෙයාර් සිලෙක්ෂන් ඉතා වැදගත් වන අතර හොඳ කෙයා ලබා දුන්නොත් ෆෙදර් ෂයින්, බොඩි ස්ට්‍රෙන්ග්ත් සහ ෆ්ලයිං පර්ෆෝමන්ස් ගොඩක් වැඩි වෙයි. අද වන විට ශ්‍රී ලංකා, ඉන්දියා සහ මිඩල් ඊස්ට් රටවලත් පාකිස්තානි ටෙඩි පිජන්ස් පිජන් ලවර්ස්ලා අතර ඉතා ජනප්‍රිය බ්‍රීඩ් එකක් බවට පත් වී ඇත.